කනෙක්ට් විච් චතුර ගෙවතු වගාව සම්බන්ධ YouTube channel එකට ඔයාලා හැමෝම ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. වම්බොටු වගාවේදී අපිට මුහුණ දෙන්න වෙන ප්‍රධාන ගැටලුවක් තමයි වම්බොටු මල් පිපෙන කාලෙදී මල් කරල් බවට පත් වෙන්නේ නිකම්ම පර වෙලා හැලිලා යන එක. ඉතින් මේ ප්‍රශ්නෙට විසඳුමක් මම ඔයාලට මේ වීඩියෝ එකේදී ඉදිරිපත් කරන්න. මාස දෙකක් වගේ ආසන්න කාලයක් අපි බලන් ඉඳලා වම්බොටු මල් පිපෙනකොට ඒක නිකම්ම පර වෙලා වැටෙනවා නම් හිතට ඇති වෙන කනස්සල්ල මම ඔයාලට කියන්න ඕනේ. මෙන්න මේ වගේ පුංචියට වම්බොටු කරල් ඇති වෙනකොට හිතේ ඇති වෙන සන්තෝෂය ඔයාලට ඒ සතුට දැනෙන්න ඕනේ. ඉතින් ඒ සතුට ඔයාලටත් ලබා ගන්න මම ඔයාලට උදව් කරනවා. ඉතින් අපි බලමු දැන් මේ වම්බොටු මල් මේ විදිහට පර වෙලා හැලෙන්න බලපාන හේතු මොනවද කියලා. වම්බොටු මල් සාමාන්‍යයෙන් පර වෙලා වැටෙන්න බලපාන කරුණු කිහිපයක් තියෙනවා. එකක් තමයි නිසි පරිදි පරාගණය සිදු නොවීම, ඊළඟ කාරණේ කැල්සියම් ඌනතාවයක්, තවත් කාරණයක් තමයි වර්ෂාපතනය, අනිත් කාරණේ තමයි නිසි පරිදි ජලය නොලැබීම, තවත් කාරණයක් තමයි දිරීර බැක්ටීරියා ආසාදනය. මෙන්න මේ වගේ හේතු කාරණා නිසා සාමාන්‍යයෙන් වම්බොටු මල් පර වෙලා වැටෙන්න පුළුවන් කරල් බවට පත් නොවේ. දැන් අපි බලමු මේ එක එක ප්‍රශ්න අපි කොහොමද විසඳගෙන අපේ වම්බොටු පැලවලින් එන මේ මල් හැම මලක්ම කරලක් බවට පත් කරගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් පැලේට තියෙන දිලීල බැක්ටීරියා ආසාදනයක් නම් අපිට පුළුවන් බේකින් සෝඩා තේ හැන්දෙන් එකක් වතුර ලීටරයකට දිය කරලා වම්බොටු පත්‍රවලට ස්ප්‍රේ කරන්න. ඒ තුලින් අපිට පුළුවන් දිලීල බැක්ටීරියා ආසාදනයක් තියෙනවා නම් ඒක වළක්ව ගන්න. ඊළඟ කාරණේ ගත්තොත් පැලේට තියෙන කැල්සියම් ඌනතාවයක් නම් අපිට පුළුවන් බිත්තර කටු පොහොර පැලේට එකතු කරන්න. මේකෙදි අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට බිත්තර කටු බෝතලයකට වතුර පුරව බෝතලයකට එකතු කරලා තියලා දවස් 2-3ක් වගේ මේ වතුර පල් වෙන්න දීලා මේ වතුර අපිට පැලේට එකතු කරගන්න පුළුවන්. ඒ වගේමයි මේ බිත්තර කටු පොඩියට කුඩු කරලා පැලේ මුල වටේට එකතු කරලා තියලත් අපිට පුළුවන්කම තියෙනවා. කැල්සියම් ඌනතාවයක් තියෙනවා නම් ඒ වගේ එකක් අවම කරගැනීමේ හැකියාව තියෙනවා. අනිත් කාරණේ ගත්තොත් ජලය. අවශ්‍ය ප්‍රමාණයට ජලය වම්බොටු පැලයකට නොලැබුණොත් ඒ ජලයේ අවශ්‍ය ප්‍රමාණයට නොලැබීම නිසා මල් පර වෙලා වැටෙන්නත් පුළුවන්කම තියෙනවා. ඊළඟ දේ තමයි වර්ෂාපතනය. අධික ලෙස වර්ෂාපතනයේ තියෙන අවස්ථාවවලදී මල් වල තියෙන පරාග කොටස් සේදිලා දිය වෙලා යාම නිසාත් මල් පරාගණය වීමට අවශ්‍ය පරාග කොටස් නොමැති වීම තුළින් නිසි පරිදි පරාගණය නොවීම නිසා මල් පර වෙලා වැටෙන්න පුළුවන්කම තියෙනවා. කොහොම වුණත් මේ අතරින් තුත් ප්‍රබලම කාරණය වෙන්නේ වම්බොටු මල් නිසි පරිදි පරාගණයට ලක් නොවීම. වම්බොටු කියන්නේ ස්ව පරාගණය වෙන මල් වර්ගයක්. කොහොම නමුත් පරිසර දායකත්වය ලැබුණොත් තමයි මේ ස්ව පරාගණය වුණා සිදු වෙන්නේ. පරිසර දායකත්වය නොලැබුණොත් සමහරලාට මල් පරාගණය නොවීම සිදු වෙන්න පුළුවන්. ඉතින් පරිසර දායකත්වය කියන්නේ අපිට සාමාන්‍යයෙන් වම්බොටු මල් පිපෙන කාලෙදී සාමාන්‍යයෙන් ගහ හෙලවෙන විදිහට මෙන්න මේ විදිහට හුලං හැමීමක් සිද්ධ වෙන්න ඕනේ. මේ හුලං හැමීමේදී සාමාන්‍යයෙන් මේ මල හෙලවෙන නිසා මේ මලේ තියෙන පරාග කොටස් එහෙට මෙහෙට විසික් වෙලා ගිහිල්ලා තමයි පරාගණය වීම සිදු වෙන්නේ. නමුත් මෙන්න මේ පරිසර දායකත්වය නොලැබුණොත් එහෙම සාමාන්‍යයෙන් මල් පරාගණය වීම සිදු නොවී තියෙන්න පුළුවන්. ඉතින් මේ වෙලාවට අපිට පුළුවන් සාමාන්‍යයෙන් මේ මල් පිපිලා තියෙන වෙලාවට මේ විදිහට මල් වලට පොඩි ස්පර්ශයක් ලබා දෙන්න. එහෙම වුණොත් වම්බොටු මල් පරාගණය වීම සිදු වෙන්න පුළුවන්. සමහර වෙලාවට මේ විදිහට මල් හෙල්ලුවට සමහරලාට පරාගණය සිදු නොවෙන්නත් පුළුවන්. හැම මලක්ම මේ විදිහට පරාගණය නොවෙන්න පුළුවන්. 100%ක්ම සාර්ථක නැහැ. ඉතින් ඒ නිසා අපි සාමාන්‍යයෙන් මේක අපිම පරාගණය කරොත් නිවැරදි ආකාරයට මල් පරාගණය කර ගැනීම හැකියාව තියෙනවා. ගෙවතු වගාවක් විතර වම්බොටු පැල කිහිපයක් පැල කරගෙන ඉන්න අපිට මේ පිපෙන මල් කිහිපය පරාගණය කරන එක මහ ලොකු දෙයක් නෙවෙයි. ඉතින් අපි බලමු දැන් කොහොමද වම්බොටු මලක් නිසි පරිදි පරාගණය කරගන්නේ කියලා. වම්බොටු කරල් හැදෙන්නේ නැති වෙන්න බලපාන කරුණු අතරින් ප්‍රබලම කාරණය තමයි මෙන්න මේ පරාගණය නොවීම. සාමාන්‍යයෙන් වම්බොටු මල දවස් 2ක් වගේ පිපීම සිද්ධ වෙනවා. පළවෙනි දවස් පිපිලා ඊළඟ එදා හවස් වෙනකොට මල පර වෙලා ගිහලා නැවතත් ඊළඟ දවසෙත් මල පිපිලා එදා හවස් වෙනකොට පර වෙලා ගියාට පස්සේ තුන්වෙනි දවසේදී මල පරාගණය නැවත පිපීමක් සිද්ධ වෙන්නේ නැහැ. මල හැරිලා යනවා. ඉතින් මෙන්න මේ පළවෙනි දෙවෙනි කියන දවස් දෙක ඇතුළතදී අපි මල පරාගණය කර ගැනීම සිදු කරන්න ඕනේ. සාමාන්‍ය වම්බොටු මලක් ගත්තොත් අපිට පරාග කොටස් අපේ පියවි ඇහැට පහසුවෙන් දකින්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒ නිසා අපිට කියන්න බෑ පළවෙනි දවසේ මල පිපුණෝ දවසේද නැත්නම් දෙවෙනි දවසේ මල පිපුණු දවසේද පරාග කොටස් අපිට ක්‍රියාත්මක වෙලා තියෙන්නේ නැත්නම් පරාග කොටස් දකින්න තියෙන්නේ කියලා. ඉතින් ඒ නිසා මේ දවස් දෙකේම ඔයා මල පරාගණය කිරීම සිදු කරන්න ඕනේ. එහෙම පරාගණය කරොත් තමයි වම්බොටු මලක් නිසි ආකාරයට පරාගණය කරගැනීමේ හැකියාව තියෙන්නේ.
සාමාන්‍යයෙන් වම්බටු මල් දෙආකාරයක් දකින්න ලැබෙනවා. මේ තියෙනවා දකින්න පළවෙනි ආකාරය. මේකේ ඔයාලට පේනවා මේ රේණු කොටස් පිටලා තියෙනවා. ඊට ඉදිරියෙන් පොඩි කෙන්ඩියක් වගේ කොටසක් තියෙනවා. ගැටයක් වගේ. මෙන්න මේක තමයි මේ වටේ තියෙන කහපාට කොටසේ තමයි පරාග තියෙන්නේ. නැත්නම් පිරිමි මල. මේ ඉස්සරහින් තියෙන කෙන්ඩිය වගේ කොටස තමයි ගැහැණු මල නැත්නම් කලංකය කියන්නේ. අපි කරන්න ඕනේ මෙන්න මේ පිරිමි මලේ තියෙන පරාග කොටස් මෙන්න මේ විදිහට පින්සලක් උපයෝගී කරගෙන ඉදිරියට ඇදලා ස්පර්ශ කර ගැනීමෙන් අපිට පුළුවන්කම තියෙන පිරිමි මලේ තියෙන පරාග මේ කෙන්ඩිය වගේ කොටසේ ආලේප කරලා මල් පරාගණය කරගන්න. දෙවෙනි ආකාරයේදී වම්බටු මලක් ඔයා දැක්කොත් මේකේ ඔයාට පේනවා දැනට අපිට මේ ගැහැණු මලේ කොටස දකින්න නැහැ පිරිමි මලේ කොටස පමණයි දකින්න තියෙන්නේ. මේකේ ඔයා පොඩ්ඩක් මෙන්න මේ විදිහට පින්සලෙන් ඈත් කරලා බැලුවොත් ඇතුලේ තමයි මේ ගැහැණු මලේ කොටස පිහිටලා තියෙන්නේ. ඉතින් මේ වගේ මලක් පරාගණය වීම සාමාන්‍යයෙන් විරල කාරණයක්. ටිකක් කරගන්නත් අපහසු කාරණයක්. ඔයා පරාගණය කිරීමේදී මලට හානියක් නොවන ආකාරයට මේ පරාගණය කර ගැනීම සිදු වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි පරාගණය කරන මල් අතරින් මෙන්න මේ වගේ එළියට කෙන්ඩිය පිහිටන මල් බොහොම පහසුවෙන් පරාගණය වෙනවා වගේම ඒවෙන් කරල් ලබා ගැනීම හැකියාව වැඩි. නමුත් මෙන්න මේ විදිහේ ඇතුළට පිහිටලා තියෙන මල් වලින් කරල් ලබා ගැනීම ටිකක් අපහසු කාරණයක් වෙනවා. මොකද ඒක පරාගණය වීම ටිකක් අපහසු කටයුත්තක් කරන වෙන නිසා. සාමාන්‍ය වම්බටු මල පරාගණය වෙලා දින කිහිපයක් යනකොට මල හැයිලා ගිහිලා මේ නටුවේ මෙන්න මේ විදිහට මේ කොටස ඉතුරු වෙලා තියෙනවා. මේ විදිහට මේ කොටස ඉතුරු වෙලා තියෙනවා කියන්නේ අපි පරාගණය නිසි පරිදි කරලා තියෙනවා කියන එක. ඉතින් මේක අනිවාර්යෙන් ඊළඟට වම්බටු කරලා බවට පත් වෙන එක පත් වෙනවම තමයි. ඉතින් මේ වගේ පරාගණය වෙච්ච වම්බටු කරල් ඔයාලට පුළුවන්කම තියෙනවා සාමාන්‍ය පොලිතින් එකක් නැත්නම් කඩදාසි කවරයක් වගේ එකකින් ආවරණය කරලා මැස්සන්ගෙන් පණුවන්ගෙන් සිදුවෙන හානිය වම්බටු කරල් වලට සිදුවෙන හානිය අවම කර ගැනීම වළක්වා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ ගෙවතු වගාව සම්බන්ධ ගෙවතු වගාවට ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාගේ ළඟට ගෙන්න ගන්න කැමති නම් ඔයා තාමත් මගේ YouTube channel එකට subscribe වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරලා තියාගන්න. එහෙම වුණොත් ඔයාලට පුළුවන්කම තියෙනවා මෙන්න මේ වගේ මම කරන වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. අට පැලයක් පැල කරලා බොහෝ කාලයක් බලන් ඉඳලා දින ගාණක් බලන් ඉඳලා පිපෙන හැම මලක්ම කරලක් වෙනවා නම් ඇති වෙන සන්තෝෂය මම ඔයාලට කියන්න ඕනේ නැහැ. ඉතින් අපි හැමෝගෙම බලාපොරොත්තු වෙන්නේ මේ වම්බටු නැත්නම් ඕන පැලයක් පැල කරගන්න එකේ අරමුණ වෙන්නේ මේකෙන් කරල් නැත්නම් ගෙඩි ලබා ගන්න එක. ඉතින් ඒ සන්තෝෂය තමයි අපි විඳින්න ඕනේ. කොහොමුණත් වම්බටු පැලයක් පැල කරලා දවස් ගාණක් බලන් ඉඳලා පිපෙන මල පර වෙලා වැටෙනවා නම් ඇති වෙන හිතේ කනස්සල්ල ඉතින් ඔයා දන්නවා. පිපෙන හැම මලක්ම අපි කොහොමද කරලක් බවට පත් කරගන්න මොනවද කරන්න ඕනේ? මොනවද වම්බටු වාගේදී ඔයා දැනගන්න ඕනේ මේ වම්බටු කරලා වම්බටු මල් නිසි ආකාරයෙන් පරාගණය කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් මල් පර වෙලා වැටෙනකොට ගන්න ඕන පියවර මොනවද? දිලීර බැක්ටීරියා ආසාදනයක් නම් ගන්න ඕන මොනවද පියවර? ඒ වගේ කැල්සියම් ඌනතාවයක් නම් මොනවද මෙන්න මේ වගේ හානි වලට ගන්න ඕන ක්‍රියාමාර්ග කියලා මේ වීඩියෝ එකේදී නිසි අවබෝධයක් ලබා ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච හැමෝටම ගොඩක් ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න අතර වෙනම් මම චතුර.